අපි හැමදාමත් කියනවා වගේ දෙහි කියන්නේ ඔබේ සිරුරේ අලංකාරය සඳහා වගේම සෞඛ්‍ය රැකගැනීම සඳහා පාවිච්චි කරන්න පුළුවන් පුදුමාකාර පළතුරක්. ඒ වගේ දේවල් විද්‍යාත්මක පිළිගැනීම නිසා බොහෝ දෙනෙක් කිව්වම ඒ ගැන සැකහිතන්නේ නැහැ. ඒත් ගුප්ත විද්‍යාව ආශ්‍රිතවත් දෙහි සතු පුදුමාකාර ගුණය ගැන විශේෂ අවධානයක් ලැබිලා තියෙනවා. මේක කිව්වම නම් සමහරු හිතයි මේව ගල්ලුගේ කට්ටියට හොඳ කතා කියලා. හැබැයි ඒ වගේ අයට කියන්න පුළුවන් කාරණා දෙකක් තියෙනවා. කාලයකට කලින් ඒ තරම් සැරගිල්ලට ගත්තේ නැති වනචාරි ක්‍රම කියලා විහිළුවට ලක් කරපු ස්වභාවික දේවල් ආශ්‍රිත බෙහෙත් හා රූපලාවන්‍ය නිෂ්පාදනවල වටිනාකම දැන් දැන් බාහිර විද්‍යාව ඇතුළු ඒ ජන සමාජයම පිළිගන්නවා. කාලයක් නරක ආහාරවලට පුරුණු එයාලා දැන් ස්වභාවික ආහාර පැත්තට හැරෙමින් සිටිනවා. ඒ නිසා මේවාද විහිළුවට ලක් වුණාද අනාගතයේ මේවාත් ඒ තත්ත්වයට පත් වෙන්න ඉඩක් තියෙනවා. අනික් කාරණේ තමයි දෙහි කියන්නේ කිසිසේත්ම අපේ සෞඛ්‍යට හානි කරන දෙයක් වෙන්න බෑනේ නේද? ඒ වගේම දෙහි මිලනොත් හරිම අඩුයි. කොයි සුවඳ කාරකිටත් වඩා හොඳ සුවඳකුත් තියෙනවා. ඉතින් දෙහි ගෙඩි ටික ළඟින් තියාගන්න එකෙන් කාටවත් පාඩුවක් වෙන්න බෑනේ නේද? ඒ නිසා අවිශ්වාසයෙන් හරි තියාගෙන ඉන්න නරකක් වෙන්නේ නෑනේ. ගුප්ත විද්‍යාවට අනුව දෙහි වලට පුළුවන්කම තියෙනවා අපිට නරක බලපෑම් ඇති කරන ඍණාත්මක ශක්තියින් අපෙන් දුරස් කරන්න. මෙම ඍණාත්මක ශක්තියින් වලට පුළුවන් අප ජීවත් වෙන තැන පරිසරයේ තියෙන සතුටුදායක බව ඇති කරලා අපේ සිතුවිලි අවුල් කරලා අපේ ජීවිතයට නරකක් එකතු කරන්න. මෙයින් ආර්ථිකය පිරිහිලා කරන කියන දේවල් හරි නොයන සිත් අවුල නිතරම ඉන්න සත්‍යයට පත්වීමක් සිදු වෙනවා. අපි ඉන්න ගෙදර වුණත් මේ වගේ අනවශ්‍ය ඍණාත්මක ශක්තියින් තියෙන්න පුළුවන්. ඒවා ඉවත් කරගන්න මේ කියන විදිහින් ඉඩක් ලැබෙනවා. මේ සඳහා අවශ්‍ය වන්නේ දෙහි ගෙඩි සහ බොහොම පහසුවෙන් සොයාගත හැකි දේවල් විතරයි. කළ හැකි දේවල් කීපයක්ම තියෙනවා. සරලම දේ තමයි නිදාගන්න තැන මේ දෙහි ගෙඩි තුන තියාගන්න එක. ඇඳ ළඟ මේසයක් වගේ තැනක් ඇතිනේ, එතන පිරිසිදු භාජනයක් තියලා රූපයේ විදියට හතරට කපලා උඩ අතට දෙහි ගෙඩි තුන තියන්න. කහපාට කළු පාට වෙද්දී ඒ ටික ඉවත් කරලා අලුත් තුනක් තියන්න. තවත් ක්‍රමයක් තමයි දෙහිලෙලි එදු ජලය කාමරයක ඇතුළත උතුරු වන තුරු තත් කරන එක. මේ දෙහි මිශ්‍ර ජලය උතුරලා පිට වෙන වාෂ්පය නිසා ඔබේ කාමරයේ විසබීජ හෙමත් විනාශ වෙලා නරක ශක්තියින් හා තරංග ඔබේ කාමරයෙන් ඉවත් වෙලා යාවි. ඒ වගේම ටිකක් විශාල ඒ වගේම ට්‍රේ එකක් අරගෙන සුදු පෑ හාල් ඒ මත තුනී වතුරන්න. දැන් ඒකේ හරි මැදින් කලින් විදියටම කපපු දෙහි ගෙඩියක් තියන්න. ඒ වගේම දිශා අටට තවත් දෙහි කෙඩි අටක් තියන්න. මේක ඔබේ නිවසේ ඉහළ තැනකින් තියන්න. ධනය ලැබෙන ක්‍රම අලුතෙන් පහළ වෙන්න මෙය බලපානවා. අංක එක විදියට කපපු දෙහි ගෙඩි තුනක් Taman වැඩ කරන තැන මේස රාජ්‍යයේ තියාගන්න පුළුවන් නම් එයින් වැඩ කරන තැන අය ඔබ සමග තියෙන නොහොදකම් කැපිලි වගේ දේවල් අඩු කරගන්න පුළුවන්. දෙහි මිශ්‍ර වතුර ගේ වටා ඉහින එක විශේෂයෙන්ම මුළු හතරට ඉහින එක ගෙදර තියෙන නරක බලපෑම් පළවා හරින හොඳ ක්‍රමයක්. දිනපතා අලුත්ම පුවත් දැන ගැනීමට පහදු බටනේ ක්ලික් කර අප සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව එබුවොත් අලුත් වීඩියෝ දාපු ගමන් ඔයාලට දැනගන්නත් පුළුවන්.